හායි කොහොමද ඔයාලට ඔන්න අලුත් වීඩියෝ එකක් හමු වුණා. මම Kumara sound and light online shop එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. මෙන්න මේ පාර බැහැලා තියෙනවා මෙගාවොට් 2000 සුපිරිම පවර් ඇම්ප් එකක් ඇවිල්ලා තියෙනවා. ඒත් එක්කම මෙන්න what 4000 4 channel transistor 84 එන ඇම්ප් එක බැහැලා තියෙනවා. මේක අන්බොක්ස් කරලා නෑ, තරහ වෙන්න එපා අන්බොක්ස් කරලා නැති නිසා. ඉතින් ඊළඟට තියෙනවා මෙන්න P7000S Yamaha brand එකෙන් එන තවත් ඇම්ප් එකක් තියෙනවා ට්‍රාන්සිස්ටර් 32. ඉතින් ඔයාලට ඕඩර් කරගන්න පුළුවන්. මේකෙත් ලොකු ස්ටොක් එකක් නෑ. දැන් ඕඩර් කරගන්න කඩේ ගන්න බෑ මේ ගානට. ඉතින් මගේ චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් චැනල් ෂෙයා කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ගිහිල්ලා බලමු වීඩියෝ එකට මොනවද ආපු ඇම්ප් මොනවද කියලා අපි දැන් කතා කරමු. රයිට් වීඩියෝ ගොඩක් දීර්ඝ කරන්නේ නෑ. මෙන්න තියෙන මෙගාවොට් 2000 පවර් ඇම්ප් එක තමයි මේ තියෙන්නේ. ට්‍රාන්සිස්ටර් 20. ඔයාලට මේක ගන්න බෑ කඩේ මේ ගානට. 59 950 මිලදී ගන්න පුළුවන් මේ මෙගාවොට් 2000 පවර් ඇම්ප් එක. ට්‍රාන්සිස්ටර් 20 සුපිරිම අයිටම් එකක්. පේනවා ඇති ඩබල් කූල් පෑන් ඉන්නේ. ඒත් එක්කම මේක ලෝ පාස් මෝඩ් එකකුත් තියෙනවා. ඔයාලට පේනවා ඇති. හයි පාස් එන්නේ. මේ පේනවා ඇති ලෝ පාස් නේ හයි පාස්. ඊට පස්සේ ඒ තියෙන ඔප්ෂන් ටික තියෙනවා පේනවා ඇති. ඔයාලට බය නැතුව ඔන්න ටොප් වලට දාන්න පුළුවන් හොඳම ඇම්ප් එක. මේ ගානට කඩේ ගන්න බෑ. ඔන්න ඕඩර් එකක් දාගන්න. ඒත් එක්ක මෙන්න Yamaha P1000 P7000S එක තියෙනවා Yamaha brand එකෙන් එන P7000S එක තමයි මේ තියෙන්නේ Yamaha 2 channel power amp එකක්. මේක ට්‍රාන්සිස්ටර් 32 එන්නේ. ඉතින් ඔන්න ඩබල් ටොප් එකකට බය නැතුව දුවන්න පුළුවන් හොඳ සවුන්ඩ් එකක් තියෙනවා. මේකෙත් ඔයාලට පේනවා ඇති කොහොමද කියලා. මේකෙත් ඔයාලට වූෆර් ලයින් එකක් දෙකක් වෙනම තියෙනවා පේනවා ඇති. ඔන්න එක චාන්ස් එක තියෙන්නේ මේ 7000 එකේ සුපිරිම අයිටම් එකක්. ඔන්න ඕඩර් එකක් දාගන්න. 79 500 වෙන්නේ. ඔන්න දැන්ම චාන්ස් එක තියෙනවා. ඒත් එක්ක මේ යට තියෙන දැනට අන්බොක්ස් කරලා නෑ. වෝට් 4000 පවර් ඇම්ප් එක තමයි මේ තියෙන්නේ. ඔයාලට මේක එකයි විසිපහෙන් මිලදී ගන්න පුළුවන්. ට්‍රාන්සිස්ටර් 84 ඉන්නේ. ෆෝ චැනල් එකක්. මේ ගානට ගන්න බෑ කඩේ. සාමාන්‍ය එකයි පනහෙන් එකයි හතලිස් පහෙන් යන භාණ්ඩයක් තමයි මේ, බ්‍රෑන්ඩ් නිව් තත්ත්වයේ තියෙන. මේක කිලෝ සාමාන්‍ය කිලෝ 38ක් 39ක් විතර බර තියෙනවා. ඒත් එක්ක මේකේ කිලෝ අපි බලලා බැලුවා කිලෝ 18ක් වගේ බර තියෙනවා මේ මෙගාවොට් 2000 එකේ. ඔන්න ඕඩර් එකක් දාගන්න. එහෙනම් අදට සමු ගන්නවා. අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. සියලු දෙනාම සුබ දවසක්. ජය වේවා.